පින්වතුන්ලගේ අවශ්‍යතාවය දහම් කරුණක් ඉගෙන ගන්න එක. බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මය අවබෝධ කරගත්තොත් අපට සියලු දුකින් නිදහස් වෙන්න අවශ්‍ය කරන මාර්ගය එහි දේශනා කරලා තියෙන්නේ. දුක අඩු කරගන්නට එහෙම නෙමෙයි. දුකින් සම්පූර්ණයෙන්ම නිදහස් වෙන්න අවශ්‍ය කරන පාර තථාගත දේශනාවේ තියෙනවා. අවාසනාවකට ඒ මාර්ගය නිවැරදි බව අපි පිළිගත්තත් ඒ මාර්ගයේ තිබෙන යහපත් බව ගැන අපිට ලොකු අගයක් තිබුණත් ඒ මාර්ගය පිළිපදින පිරිස බොහෝම ස්වල්පයි. ඉතාම ස්වල්පයි. මොකද හේතුව? තථාගත දේශනාව පිළිපදිනකොට අපේ තියෙන සමහර මනෝභාවයන් දුරු වෙලා යනවා, දුරු කර ගන්නටම සිද්ධ වෙනවා. දේවල් අතහැරෙන එක අසහනයක් අපිට. කොච්චර පිච්චෙන එකක වුණත් කැමති තව ටිකක් හරි ඉඳලා බලන්ටද නැද්ද? ඉඳලා බලන්ට. මොන තරම් ගින්නක් වුණත් එතන දැවටීම, ඒ දේ එක්ක කටයුතු කිරීම, ඒ දේ එක්ක එකතු වෙලා ඉඳීම මොන තරම් විඳවිල්ලක් වුණත් අපි උත්සාහ කරනවා වෙන විදියකින් හරි අපිට සැනසිල්ලක් ඒ ඒ දේ තුල ඉඳන්ම ලබන්න පුළුවන්ද කියලා. ඒ හින්දා මේ ලෝකයේ මිනිස්සු බුදුරජාණන් වහන්සේ වදාළ මාර්ගය බොහෝම යහපත් බව පිළිගත්තත් එහි පුහුණු වෙන්න දක්වන උද්‍යෝගය නම් ඉතාම අඩුයි. අප්පකාතේ මනුස්සේසු ඒ ජනා පාරගාමිනෝ. පාරගාමිනෝ කියන්නේ එතරට යනවා කියන එකනේ. එතරට යන, පරතරට යන පිරිස අල්පයි. අථායං ඉතරා පජා තීරමේවානුධාවති. ඒ කියන්නේ ගඟෙන් එතර වෙන පිරිස පොඩ්ඩයි, අනිත් අය එතර හොඳ බව පිළිගනිමින් මොකද කරන්නේ? මෙතරම ඉන්නවා. නිවන අවශ්‍ය බව මේ හැමෝම පිළිගන්නවද නැද්ද? පිළිගන්නවා. නිවන් දැක්කොත් තමයි ප්‍රශ්නේ ඉවර කියලත් හොඳට පිළිගන්නවා. ඒකනේ මේ දකුණු පළාතේ විශේෂ ලක්ෂණයක් නේ බුදුරජාණන් වහන්සේ කියනකොටම සාදු කියනවද නැද්ද? සාදු පුදුම ගෞරවයකුත් තියෙනවා. පුදුම ගෞරවයකුත් තියෙනවා. එහෙම පිළිගන්නවා. ඒ ගැන කිසි සැකයක් නෑ. ඒත් ඒ පිළිගත්තත් ඒ විශ්වාස කරත් එහි පුහුණු වෙන පිරිස ඉතාම ස්වල්පයි. ඒ හින්දා තමයි තවමත් මේ ලෝකේ මිනිස්සු දුක් විඳින්නේ. මහා දුක් තිබුණත් අල්ප ආස්වාදයෙහි ඇලිලා ඉන්න අපි කැමති. මහා දුක් තිබුණා. ඒ මහා දුක් ටික අමතක කරලා දානවා පොඩි හරි සැනසිල්ලක් හම්බ වෙනවා නම්. අපිට අර තුවාල හැදුනම තුවාල වේලීගෙන එනකොට මොකද කරන්න හිතෙන්නේ? කසන්න හිතෙනවා නේද? තුවාලේ වේලීගෙන එනකොට කසන්න හිතෙනවා. ඉතින් අපි අහක බලාගෙන හිමින් හිමින් තුවාලේ කසනවා. සනීපයිද නැත්? හරි සනීපයි. එහෙම කසනකොට සුවයි. හැබැයි ටික වෙලාවක් යනකොට අර වේලීගෙන ආපු එකේ කබළු ගැලවිලා ලේ වැක්කිරෙන්න දැවිල්ල හට ගන්න පටන් ගන්නවා. ඔන්න එතකොට නම් අපි හිතා ගන්නවා ආයෙ නම් අත තියන්නේ නෑ මේකට කියලා. පුදුම කරුමේ කියන්නේ ආයෙත් වේලෙනකොට අර කලින් වෙච්ච එක අමතකයි. ආයෙත් කසනවා. ඒ තමයි මනුෂ්‍යයාගේ ස්වභාවය. ඒ අල්ප ආස්වාදයේ ඉන්න මනුෂ්‍ය වර්ගයා කැමති.. ඒ හින්දා මිනිස්සු තුවාලය කසන්ඩ හිතෙනකොට පස්සේ දැවිල්ල හටගන්න එක අමතක කරන්නේ නැතුවම එකම ක්‍රියාව වරින් වර මිනිස්සු කරමින් ඉන්නවා. බෞද්ධයෝ වෙච්ච අපි ඊට වඩා පොඩ්ඩක් හරි ඉස්සරහට යන්න උත්සාහ කළ යුතුයි. අපි උත්සාහ කළ යුතුයි ඊට වඩා පොඩ්ඩක් හරි ඉස්සරහට යන්න. නැත්තම් මේ ලැබිච්ච මිනිස් ආත්මේ ඉතාම ඉක්මනින් ගෙවෙනවද නැද්ද? ගෙවෙනවා. හරිම අඩු ආයුෂක් නේ අපිට තියෙන්නේ. කකුසඳ බුදුරජාණන් වහන්සේගේ කාලේ අවුරුදු මං හිතන්නේ 80000ක් විතර ආයුෂ ධර්ම පොතේ සඳහන් වෙන විදිහට භුක්ති විඳලා තියෙනවා. කොණාගම බුදුරජාණන් වහන්සේගේ කාලය වෙනකොට 40,000ක් ආයුෂ. කාශ්‍යප බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ මනුස්ස ආයුෂ කීයද? 20,000ක්. ගෞතම බුදුරජාණන් වහන්සේ පහළ වෙනකොට 120 අවුරුද්දක් නේ. ආයුෂ අඩු වෙලා. දැන් ලංකාවේ මිනිස්සෙකුගේ පිරිමියෙකුගේ නම් පරම ආයුෂ ගණනය කරනවා සමස්තයක් ලෙස 65යි 70 දී අතරේ මැරෙනවා. කාන්තාවක් නම් 70යි 75යි අතරේදී මැරෙනවා. ඊට වඩා වැඩිපුර ඉඳපු අය ඇති. ඒගොල්ලෝ වාසනාවන්තයි කියන්නත් පුළුවන්, අවාසනාවන්තයි කියන්නත් පුළුවන්. දෙකම කියන්න පුළුවන් නේ 70 පැන්නට පස්සේ. ඒ දෙකම කියන්න පුළුවන් කියන්නේ 70 පැනලත් තමන්ගේ වැඩ කරගෙන නිදුක්ව නිරෝගීව සුවපත්ව ඉන්නව නම් එයා වාසනාවන්තයිද නැද්ද? වාසනාවන්තයි. හැබැයි 70 පනිනකොටම බට ගහගෙන ඉන්න වුණා නම් අනිත් අයගේ උදව්වෙන් නම් දවස ගෙවන්න වෙන්නේ. ඒ 70 පන්නපු එකත් වාසනාවක්. ඒක වාසනාවක් නෙමෙයි, ඒක හරි දුකක් නේ. ඒක හරි දුකක්. ඒත් අර ජීවත් වෙන්න ආස නිසා එහෙම හරි ඉන්න ලැබෙන එක හොඳයි කියලා අපි හිතනවා. ඒ වුණාට පුදුම දුකක්. ඒ නිසා දීර්ඝායුෂ ලැබීම කියන එක සාපේක්ෂයි නේ. ඒකේ හොඳක් තියෙනවා නරකක් තියෙනවා. ඔය ඔක්කොමත් හරි වයසට යන්න යන්න කිසි කෙනෙක් කතා කරන්නේ නැතුව තනියෙන් ඉන්න වෙන එක. නිතර සමාජෙත් එක්ක ඇලි ඇලි ගැටි ගැටි ඉඳපු එක්කෙනෙකුට එක්තැන් වෙලා තනියම ඉන්න සිද්ධ වෙනවා කියන එක සැනසිල්ලත් හරිම අසහනයක්. හරිම අසහනයක්. ඒක හරි විඳවිල්ලක්. ඒ හින්දා දිගාසිරි හොඳයි, දිගාසිරි නරකයි. තේරුණානේ නේද? දිගාසිරි හොඳයි, ඒ වගේම දිගාසිරි නරකයි. ඒකනේ උපදින එක නවත්ත ගන්න කියන්නේ. උපදින එක නවත්ත ගන්න කියන්නේ උපදින එක හොඳයි වගේම උපදින එක නරකයි. ඉපදිච්ච හින්දා අපිට සත්පුරුෂයොත් හම්බුණා. ඉපදිච්ච හින්දා අපිට අසත්පුරුෂයොත් හම්බුණා. එතකොට ඉපදිච්ච එක හොඳයි, ඒ වගේම ඉපදිච්ච එක නරකයි. ඉපදිච්ච හින්දා අපිට නිරෝගීව ඉන්නත් හම්බුණා, ඉපදිච්ච හින්දා අපිට බතීගම ඉස්පිරිතාලේ නවතින්නත් වුණා. ඉපදිච්ච එක හොඳයි වගේම ඉපදිච්ච එක නරකයි. ඒ කියන්නේ මොකක හරි හොඳක් තියෙනවා නම් ඒකේ තියෙන ඊළඟ එක තමයි මොකද්ද? නරක. ඒකයි මේ බුද්ධ ශාසනයේ නරක පිළිකුල් කරලා හොඳ පැතුවට දුකින් නිදහස් වීම නෙමෙයි කියලා කියන්නේ ඒක. නරකෙන් අයින් වෙන්න කටයුතු සලස්සගෙන හොඳ තුල යෙදිලා හිටියාය කියන එකෙන් කවුරුවත් දුකින් නිදහස් වෙන්නේ නෑ. දුකින් නිදහස් වෙන්නේ නෑ. ඒ හින්දා අපි හොඳට තේරුම් ගන්න ඕනේ අපි තථාගතයන් වහන්සේගේ දේශනාවට අනුව නම් නිවුණු අය බවට පත් වෙන්න, මිදුණු අය බවට පත් වෙන්න අපේ ජීවිතේ උත්සාහ කරන්න ඕනේ.. ඒකට අපිට ඉඩ නොදෙන්නේ. ඒකට අපිට අවකාශයක් සලසන්නේ නැත්තේ අපේ ගාව තියෙන පංච කාමයට තියෙන නැත්තම් එහි තියෙන ආස්වාදයට අපේ ඇතුලේ තියෙන ලෝලත්වය ගැලවෙන්න ඉඩ දෙන්නෙම නෑ. මොකද කිසිම කාමයක ආදීනවය විතරක් නෙවෙයි තියෙන්නේ. හැම කාමයකම තව එකක් තියෙනවා. මොකද්ද? ආස්වාදය. ආස්වාදයක් තියෙනවා. ඒ ආස්වාදය සුළු එකක් කියලා ධර්මයේ ඉගැන්වුවට මිනිස්සුන්ට ඒක දැනෙන්නේ සුළු එකක් විදියටද? නෑ. ඉතාම බලගතු දෙයක් ලෙස දැනෙනවා. මේ උපාසකම්මලා අපිත් එක්ක කතා කරනකොට කියනවා මේ විවාහ වෙලා ගෙවපු ජීවිතේ මහා පාපයක්, පුදුම කර්මයක් ගෙවන්නේ කියලා. ඔබ වහන්සේලා මහණ වෙච්ච එක පුදුම වටිනවා කියලා. එහෙම කියනවා. එහෙම කිව්වට ඒ උපාසකම්මලා ඩිවෝස් වෙන්නෙත් නෑ. ඒක තමයි ඒකේ තියෙන්නේ. මහා පාපයක් බව නේද? අපි මහණ වෙච්ච එක හොඳ බව. ඒක ලොකු හොඳ වටිනම තීන්දුවක් බව කියනවා අපි මහණ වෙච්ච බව. ඒක. ඒ ඇත්තෝ ගෙවන්නේ පුදුම කර්මයක් බවත් කියනවා. හැබැයි ඒවා අතෑරලා මෙහෙණවරකට යන්නේ සිල් මාතා ආරාමයකට යන්නෙත් නෑ. ඒක අත්හැරෙන්න ඉඩ නොදෙන්න තැන කොතනද? ඔය ගින්නෙම තියෙන ආස්වාදෙද නැත්? ආස්වාදේ. ගින්නෙම තියෙන ආස්වාදයක්. පිච්චෙන දේ ඇතුලෙම, දැවිල්ල ලබා දෙන දේ ඇතුලෙම යම්කිසි සුවයකුත් වින්දනය කරනවා. අන්තිමම ගුටි ගහපු හිංසා කරපු පිරිමි මැරිච්ච දවසට ඒ ගුටි කාපු උපාසකම්ම අඬනවා මම දැකලා තියෙනවා. හරි වේදනාවයි. ඒ කියන්නේ ඒ ඒ ඒ එයා එක්ක ගෙවපු ජීවිතේ දරුණු කටුකකමක් වගේම කටුකකම ඇතුලෙම රහකුත් තිබිලද නැද්ද? තිබිලා නැත්තම් අඬන්න කාරණයක් නෑ. නැත්තම් සන්තෝෂ වෙන්න බෑ ප්‍රශ්න ඉවරයි කියලා. එහෙම සන්තෝෂ වෙන්නේ නෑ. ඔහොම ඉන්න තමයි කැමති. මට ඔය සමහර තාත්තලා කියලා තියෙනවා, අනේ ස්වාමීන් වහන්සේ ඉතින් අපේ නෝනා නම් මාත් එක්ක හොඳට හිනා වෙන්නේ හරි පඩිය ගේන දවසට තමයි කියලා. ඒ කියන්නේ අනිත් දවස්වලට එහෙම තිබුණා නම් ඒ ඇත්තා එහෙම කියන්න විදියක් නෑනේ. ඒ කියන්නේ එයාට සලකන්නේ එයාගෙන් ලැබෙන දේත් එක්ක කියලා එයා කියන. හැබැයි එයා ඒ දේ වෙනුවෙන් දවස් 29ක් ඉන්නවා එතකොට. ඒ කියන්නේ මාසෙකටම එයා කියන්නේ එයා පඩිය ගෙනත් දුන්න දවසට තමයි හොඳට එයත් එක්ක සිනාසෙලා කතා කරලා ආදරේ කරුණාව. බලන්න මිනිස්සු ඒ ආස්වාදයට කොච්චර කැමතිද නේ? දැන් අර මනුස්සයාට ඉතුරු දවස් 29 ම ඉන්න හේතුවක් තියෙනවද? එයා කියපු විදියට නෑ. මගේ අත්දැකීම නෙමෙයි, එයාගේ අත්දැකීම. එයා කියපු විදියට එයා සතුටු වෙනවා එයාගේ බිරිඳ එක්ක ආදරෙන් කතා කරන දවසට. එයා ඒක වෙනුවෙන් මාසේ එයාගේ වැටුප ලැබෙන දවස වෙනකන් ඉන්නවා. එයා දන්නවා එදාට හොඳට කතා කරනවා කියලා. ඒක හැම ගෙදරකම ඇත්ත නොවෙන්න පුළුවන්. නමුත් එහෙම ගෙවල් තියෙන අයත් ඉන්න හින්දානේ එහෙම පිරිමි කෙනෙක් මගේ ගාව විවෘතව එයාගේ අත්දැකීම කියන්නේ. ඒත් එයා ඒ ගෙදර දාලා යන්නේ නෑ. ඒකත් එයාට අනුව සැනසෙල්ලක්ද නැද්ද? එයාට සැනසෙල්ලක්.. අපිට ඕන නම් උපදෙස් දෙන්න පුළුවන් මොකටද මහත්තයා ඔය කයිරා ටික උන්දැ එක්ක ඉන්නේ? ඔයත් එක්ක නෙමෙයි හිනා වෙන්නේ 5000 කොලත් එක්ක කියලා අපිට ඉතින් උපදෙස් දෙන්න පුළුවන්. ඉතින් ඒ වුණාට ඒක වැඩක් නෑ. මොකද හේතුව එයා එහෙම ගෙනත් දීලා තමන්ගේ බිරිඳ දරුවෝ තමන්ට එදාට හරි දක්වන ආදරේට කැමතිද නැද්ද? කැමති. කැමති හින්දා එයා ඉන්නේ ඒකේ. එයා ඒක කිව්වේ ද්වේෂයකින් ක්‍රෝධයකිනුත් නෙවෙයි. එයා නිකන් මගේ ගාව ඒක කියලා එයාගේ හිත නිදහස් කරගන්න වගේ එකක් තමයි එයා කරේ. හැබැයි අඩුම මේවා මම ඔබත් එක්ක බෙදා හදා ගන්නකොට ඔබට තේරෙන්න ඕන එහෙම තමන්ගේ ගෙදර ඉන්න මිනිස්සුන්ට ඒ වගේ කැත වැඩ කරන්න හොඳ නෑ කියලාවත් නේද? මම මේවා බෙදා හදාගන්නේ ඔබත් එක්ක ඒ වෙනුවෙන්. ඒ කියන්නේ එහෙම තමන්ගේ ගෙදර ඉන්න අය එක්ක මුදල් මත නෙමෙයි මනුස්ස සම්බන්ධකම් ගෙනියන්න ඕන නේ. එයා හම්බ කරන ගාන මත හෝ එයාගෙන් කරගන්න පුළුවන් වැඩ ටික මත නෙමෙයි කාන්තාවක් හෝ පිරිමියෙකුට ආදරේ කරුණාව දෙන්න ඕන නේ. හොඳ පවුලකට ආවනම් විවාහ ජීවිතයකට ආවනම් එතන පුළුවන් තරම් එකිනෙකාට කරුණාවන්ත වෙන්න ඕන. එකිනෙකාට ආදරය සහ රැකවරණය සලස්සන්න ඕනේ නේ. ඒක බෞද්ධ ගිහියෝ තේරුම් ගන්න ඕනි එකක්. තමන් එක්ක එකට ජීවත් වෙන එක්කෙනාට එහෙම නොසලකා ඉඳීම මං පුද්ගලිකව විශ්වාස කරනවා ඒක නරක දෙයක්. මොකද මිනිස්සු එහෙම ජීවිතයේ ආස්වාද පැත්තකට කැමති හින්දානේ විවාහ වෙන්නේ. නැත්තන් ඒ ඇත්තෝ බ්‍රහ්මචාරීව ජීවත් වෙන්න එපා. එක්කෝ පැවිදි වෙන්න එපා. තවත් කෙනෙක් එක්ක ජීවිතේ බෙදා හදා ගන්නට කැමති හින්දා තමයි ජීවත් වෙන්නේ. ඒක වැරැද්දක් කියලා බුද්ධ ආගමේ කියලත් නෑනේ. බුද්ධ ආගමේ බ්‍රහ්මචාරී ජීවිතේ උතුම් ජීවිතයක් ලෙස පෙන්නනවද නැද්ද? පෙන්නනවා, අගය කරනවා. හැබැයි හැමෝටම බ්‍රහ්මචාරී වෙන්න පුළුවන්ද? ඒක කරන්න බෑ. ඒ හින්දා බුද්ධ ආගම යෝජනා කරනවා විවාහ ජීවිතය ඇතුලේ කාම මිථ්‍යාචාරයෙන් වැළකිලා සමසීල, සමශ්‍රද්ධා, සමචාග, සම ප්‍රඥා ඇතුව හොඳට ඉන්න කියලා. බ්‍රහ්මචර්යාව උතුම් කොට වදාළත් බුදුදහම කාම මිථ්‍යාචාරයෙන් වැළකී හොඳ විවාහ ජීවිතයක ඉඳීම අගය කරනවා. ඒක නරකයි කියලා පිළිකුල් කරලා දක්වලා නෑ කොතනකවත්. ඒක හින්දා හොඳට ජීවත් වෙන්න. හොඳට ජීවත් වෙන්න. ආස්වාදය භුක්ති විඳින්න එපා කියලා නෙමෙයි කියන්නේ. ආස්වාදය තාවකාලික බව තේරුම් අරන් ඉන්න කියලා. ආස්වාදය විඳින්න එපා කියලා නෙමෙයි කියන්නේ බුදුදහමේ. බුදුදහමේ කියන්නේ ආස්වාදයේ තියෙන තාවකාලික බව, අනිච්ච බව, විපරිණාමී බව, අන්‍යථාභාවී බව, එනම් වෙනස් වෙන සුළු බව, වෙන ස්වරූපයන් ගන්නා සුළු බව ඔබ විඳින දෙහිම අවබෝධ කරගන්න. ඒක ඔබට කරන්න ලේසි. එක මව්තුමියක් කරපු ප්‍රකාශයක් එයාගේ පුතණුවන් මාත් එක්ක බෙදා හදාගත්තා. ඇය තමන්ගේ පුතණුවන් විසින් අහනවා ඇයගෙන්, අම්මා ඇයි අපිට මෙච්චර කරදර කරපු තාත්තට පින් දෙන්නේ කියලා. ඒ මහත්තයා මැරිලා. අපිට එයා කරදර කරා, අපිට ගැහුවා, ඔයාටත් ගැහුවා, අපිට ඉගෙන ගන්න එයා උදව් කරේ නෑ. ඔයා මොකටද එයාට පින් දෙන්නේ කියලා. හැබැයි ඒ අම්මා කියන උත්තරේ තමයි මට දුක කියන්නේ මොකද්ද කියලා තේරුම් ගන්න පුළුවන් වුණේ ඒ මනුස්සයත් එක්ක ජීවත් වෙච්ච හින්දා. මම සංසාරයට ආස නැති වුණේ ඒ මනුස්සයත් එක්ක ජීවත් වෙලා ලැබපු අත්දැකීම් එක්ක. මම ඒක බණ පොත් කියවලා අවබෝධ කරගත්තු එකක් නෙමෙයි. ඒ නිසා මට ජීවිතේ තේරුම් ගන්න උදව් කරපු ගුරුවරයා විදියට මං එයාට පින් දෙනවා.. බලන්න ඒක කොච්චර ලස්සන සිතුවිල්ලක්ද කියලා. තමන්ට ගහපු, හිංසා කරපු ස්වාමි පුරුෂයා ගැන ඒ අම්මා හිතන්නේ කොහොමද? මට ජීවිතේ අවබෝධ කරගන්න හමු වෙච්ච ගුරුවරයා. ඇත්තටම ජීවිතේ පුරාම සාප කර කර ඉන්නවට වඩා ඒ ක්‍රමය හොඳයිද නැද්ද? හරිම උසස් ක්‍රමයක්. ඒ අම්මා ජීවත් වෙන්නේ අම්පාරේ. තාම එයා ඉන්නව 90 ගාණක් වෙනවා කියලා මට කිව්වා මගේ මිත්‍රයා. ඇය ජීවිතේ දකිනවා. ඇය ආස්වාදයේ වගේම ආදීනවයත් අවබෝධ කරනවද නැද්ද? අවබෝධ කරමින් ඉන්නවා. එතනින් පැනලා ගිහිල්ලා ඒ යථාර්ථය අවබෝධ කර ගැනීම වෙනුවට එයා ඉන්න තැන එයා ඇත්ත තේරුම් ගන්නවා. ගිහියන් වන ඔබට කළ හැකි දේ ඒක නේද? හැමෝටම ඇවිල්ලා මහණ වෙන්නත් බෑ, දරුවෝ දාලා යන්නත් බෑ හැමෝටම. ඒත් හැමෝටම පුළුවන් තමන් ඉන්න තැන විඳින දේහි තියෙන යථාර්ථය තේරුම් ගන්න. තේරුම් ගත්තට පස්සේ ඒ ආස්වාද වෙනුවෙන් පළමුවෙන්ම නවතින්නේ මොකද්ද? වහල් වෙන එක. ඒ ආස්වාදේ වහලෙක් වෙන එක තමයි, නැත්තම් ඒක උපාදානය කරගන්න එක, ඒකට දැඩිව බැඳෙන එක තමයි නවතින්නේ. මොකද ආස්වාදය හිස් බව, ආස්වාදය නිසරු බව, ආස්වාදය තාවකාලික බව විඳින එක්කෙනා දන්නවද නැද්ද? දන්නවා. එයාට ඒක ටික ටික අවබෝධ වෙනවා සිහි කල්පනාවෙන් බැලුවොත්. එතකොට එයා ඒකේ වහලෙක් වෙන්නේ නෑ. වහලෙක් නූනම ආස්වාදය වෙනුවෙන් අකුසල් කරන එක නවතිනවා. අපි ගොඩාක් අකුසල් අපේ ජීවිතේ කරගන්නේ අපේ තියෙන බැඳීම් හින්දාද නැද්ද? බැඳීම් හින්දා. බැඳීම් වැඩි වෙන්න වැඩි වෙන්න බැඳීම් නඩත්තු කිරීම වෙනුවෙන් පව් කරන වාර ප්‍රමාණය මනුස්ස ජීවිතේ වැඩිද නැද්ද? හරි අධිකයි. මොකටද ඒ පව් කරේ කියලා හොයලා බැලුවොත් විකල්පනාවෙන් බැඳීම පවත්වගෙන යන්න. ඒක නඩත්තු කරන්න. බැඳිච්ච එක්කෙනාට සාධාරණයක් කරන්න. බොරු කියනවා. හොර වැඩ කරනවා. කපටිකම් කරනවා. ඒ ඔක්කොම කරලා තියෙන බැඳීම් නඩත්තු කරන්න. එහෙම මේ ලෝකේ ගොඩාක් අය ගොඩක් අකුසල් කරගන්න වෙලාවල් තියෙනවා. බුදුදහම යෝජනා කරන්නේ ඔබ බැඳීමේ තියෙන යථාර්ථය අවබෝධ කරගෙන පුළුවන් තරම් බැඳීම පවත්වගෙන යනවා නම් එයින් තාම ගැලවෙන්න බෑ නම් බැඳීම හින්දා පව් කරන එක නවත්තන්න. ඒ කියන්නේ දරුවෝ ඔක්කොම දාලා පන්සල් එන්න කියලා නෙමෙයි බුද්ධ ආගම මුලින් යෝජනා කරන්නේ. දරුවෝ හින්දා අපාය යන වැඩ නොකර. සැමියා හෝ බිරිඳ අතෑරලා ආරාමයකට විහාරයකට අරණ්‍යයකට යන්න කියලා නෙමෙයි පළමුවෙන් යෝජනා කරන්නේ. සැමියා නිසා බිරිඳ නිසා අකුසල් කරගන්න එක නවත්තන්න. පාපයෙන් වළකින්න. මොකද ඔය බන්ධන ටික හින්දා තමයි ගොඩාක් අපරාධකාරී ක්‍රියාවන්ට මිනිස්සු පෙළඹිලා ඉන්නේ. එතෙන්ට වැටෙන්න එපා. මොකද හේතුව? අපි කොච්චර බැඳුණු කෙනෙක් වෙනුවෙන් කොච්චර ආදරේ කෙනෙක් වෙනුවෙන් පව් කරත් භවයේ විපාක බෙදා ගන්න ආදරය කරපු කෙනාට පුළුවන්ද? බෑ. ඒ හින්දා කවුරුත් වෙනුවෙන් පව් කරන්න ඕනේ නෑ. අපි කියමුකෝ උදාහරණයක්. දික්කැල්ල විජිත විද්‍යාලයට ළමයෙක් දාගන්න නේද? ඒක ටිකක් යන ප්‍රි ඉස්කෝලේ යන්නේ නේද මේ පැත්තේ? මධ්‍ය විද්‍යාලයක්. ඒකට දාගන්න ළමයෙක් කවුරු හරි එක්කෙනෙක් හොරට ඩොකියුමන්ට් හදනවා. බොරු ඒවා. එතකොට ඒකේ අකුසල පැත්තක් තියෙනවද නැද්ද? තියෙනවා. හොර හිත තියෙනවා නේ. වංචනික හිත තියෙනවා. ආත්මාර්ථකාමී හිත තියෙනවා. තව ළමයෙකුට තියෙන අවස්ථාව තමයි අපි වෙන ඩොකියුමන්ට් එකක් හදලා ඒ ගන්නෙ. එතකොට ගොඩාක් නරක සිතුවිලි ගොඩක් තියෙනවා. දැන් ඒක කරලා හරි අපි ළමයා ඒකට දානවා. හැබැයි ළමයා වෙනුවෙන් කළේ කියලා පවේ අඩුවක් තියෙනවද? පවේ අඩුවක් නෑ. ළමයා වෙනුවෙන් කරාට පව් අඩු නෑ. ඔය ගොඩාක් අය හිතනවා පුංචි උන් වෙනුවෙන් කරන දේවල් නේ. නෑ නෑ, පුංචි උන් වෙනුවෙන්වත් පව් කරන්නේ කියලා බුද්ධ ආගමේ කියලා නෑ. මොකද පුංචි උන් පව් බෙදා ගන්න දෙන්නේ නෑ. මතක තියාගන්න, ටිකක් ලොකු වුණාට පස්සේ ඔබ කිව්වොත් එහෙම මං කරපු පව් ඔක්කොම කරේ ඔයා හින්දා කියලා. පොඩි එකා ලොකු වුණාට පස්සේ අපිට මොකද කියන්නේ? ඔයාට කවුද කිව්වේ මං වෙනුවෙන් පව් කරන්න කියලා? එතකොට තමයි දුවන්න හිතෙන්නේ. ඒ නිසා ළමයි වෙනුවෙන්වත්, මහත්තයා වෙනුවෙන්වත්, නෝනා වෙනුවෙන්වත් පව් කරන්න එපා. ඒගොල්ලෝ වෙනුවෙන් කරලා දෙන්න පුළුවන් නීත්‍යානුකූල වැඩ ටික කරලා දෙන්න. ධර්මානුකූල උදව් ටික කරන්න. සදාචාර සම්පන්නව සහ යුක්තිගරුකව අපිට ඔය හැම සම්බන්ධකමක් වෙනුවෙන්ම යමක් කරන්න පුළුවනිද බැරිද? අනිවාර්යෙන් පුළුවන්. යමක් කළ හැකිනේ. ඒ ටික කරන්න. ඊට වඩා වැඩි කොටසක් එයාට ඕනි නම් එයාට කියන්න ඕනි ඔයා තැනකට ඇවිල්ලා ඒ ටික කරගන්න. මගේ සීමාව මෙච්චරයි. මම පව් කරගන්නේ ඔයා නිසා. මොකද හේතුව මං පව් කරොත් අපිරිසිදු වෙන්නේ මම. බුදුදහමේ කියලා නෑ හාමුදුරුවෝ කරන පව් වලට ගිහියෝ අපිරිසිදු වෙනවා කියලා. ගිහියෝ කරන පව් වලට හාමුදුරුවෝ අපිරිසිදු වෙනවා කියලා බුදුදහමේ කියලා නෑ. අම්මා තාත්තා කරන පව් වලට ළමයි විපාක විඳින්න ඕනි කියලා, ළමයි කරන පව් වලට අම්මා තාත්තා විපාක විඳින්න ඕනි කියලා බුදුදහමේ කියලා නෑ. බුදුදහමේ කතා කරන්නේ කුමක්ද? අත්තනාව කතං පාපං අත්තනාසං කිලිස්සති. මම පව් කරොත් අපිරිසිදු වෙන්නේ, කිලිටි වෙන්නේ කවුද? මමමයි. තමන් කරන පවෙන් තමන් අපිරිසිදු වෙනවා. අත්තනා අකතං පාපං, තමන් එහෙම ඒවා කරේ නැතොත් අත්තනාව විසුජ්ජති, පිරිසිදු වෙන්නේ කවුද? තමන්මයි. සුද්ධි අසුද්ධි පච්චත්තං නාඤ්‍ය මඤ්ඤෝ විසෝධයේ. පිරිසිදු වීම හෝ අපිරිසිදු වීම තමන් මත තීරණය වෙනවා. කාටවත් කවුරුවත් හෝදන්න බෑ. එහෙනම් ඉතින් අපි බලාපොරොත්තු තියාගත්තොත් හරිද? අපි මොනවා හරි කරලා ළමයින්ට උගන්නමු. අපි කරපු පව් වලටත් ගැලවෙන්න පොඩි උන් පින් දෙයි අපිට. ඒගොල්ලෝ පින් දුන්නට ඒගොල්ලෝ පින් වලින් දෙන පින් වලින් අපේ පව් හෝදන්න බෑ. නාඤ්‍ය මඤ්ඤෝ විසෝධේ. කාටවත් කවුරුවත් හෝදන්න බෑ. අපිට දරුවෝ කොච්චර පින් දුන්නත් අපි මැරුණම, අපේ නම් ශිෂ්‍යයෝ කොච්චර පින් දුන්නත් අපි මැරුණම, අපි කරපු පව් හෝදන්න ඒගොල්ලන්ට බෑ. එහෙම කරන්න බෑ. අපි කරන පින් මත අපිට හොඳ තැනක්, අපි කරන පව් මත අපිට නරක තැනක් අපිම සකස ගනිමින් ඉන්නවා. දැන් කවුරුත් හින්දා පව් කරන්න එපා. බැඳීම් අතාරින්න බැරි වුණත් බැඳීම් හින්දා පව් අකුසල් කරන එක අතාරින්න පුළුවන්. මම මේකයි කියන්නේ. කරන්න පුළුවන් ද කියන්නේ. බැරි තරම් දුර දෙයක් ඔබට යෝජනා කරන්නේ නෑ. මොකද යෝජනා කරාට ඒක කෙරෙන්නේ නෑ කියලත් මං හොඳටම දන්නවා. එහෙම වෙන්නේ නෑ මොකද. දාලා යන්නේ නෑ, අතහරින්නේ නෑ කවුරුත්. ඒ අතාරිනවයි කියන එක ලේසි වැඩක් නෙමෙයි. ඒක ඉතාම දුෂ්කර දෙයක් අතහැරීම කියන එක. ඒ හින්දා බුදුදහමට අනුව මා ඔබට මෙත් සිතින් යෝජනා කරනවා අඩුම බැඳීම් හින්දා පව් අකුසල් කරගන්නවත් නැතුව ඉන්න. මොකද අපිට පිහිට වෙන්න කවුරුත් නෑ. අපිට පිහිට වෙන්න කවුරුත් නෑ අපි අර. ඒකයි භාග්‍යවතුන් වහන්සේ වදාළේ. අත්ත දීපා විහරත භික්ඛවේ අත්ත සරණා න අනඤ්‍ය සරණා. පින්වත් මහණෙනි, තමන්ට පිහිට තමන්මයි, වෙන කාගේවත් පිහිටක් නෑ. ඕකනේ අර පැරණි ඇත්තෝ කිව්වේ, තමා හිසට තම අතමය. සෙවණැල්ල. ඉතින් මොකටද අරයා මෙයා ගැන විශ්වාස කර කර ඉන්නේ? කවුරු වෙනුවෙන්වත් පව් කරන්න එපා. කවුරු වෙනුවෙන්වත් පව් කරන්න එපා. 10 මේවා ඉතින් පුළුවන් විදියට අනුන් වෙනුවෙන් දේවල් කරන්න. නිත්‍යානුකූලව උට්ඨාන විරියාදිගතා උත්සාහයෙන් වීර්යයෙන් බාහා බල පරිචිත අතපය වෙහෙසවලා ශ්‍රමය වගුරුවලා සේදා වක්කිත්තා දහඩිය පෙරලා ධම්මිකා ධම්මලද්ධා ධර්මානුකූලව ලබාගත්තු දෙයකින් අනිත් අයට උදව් කරන්න. වැරදි පාරේ යන්න එපා. මොකද වැරදි පාරේ යන්න එපා කියන එකේ මං ඔබට කරන යෝජනාවේ තියෙන්නේ අපි වැරදි පාරේ යනකොට ධනය වෙනුවෙන් අපේ සාර්ථකත්වය වෙනුවෙන් අපි වැරදි කරන අයට දන්නේම නැතුව උදව් කිරිල්ලත් පටන් ගන්නවද නැද්ද? පටන් ගන්නවා. පටන් ගන්නවා. දැන් බලන්න තමන්ට හොර හිත කපටි හිත තියෙනකොට ඡන්දයක් හරි දෙන්නේ හොරෙකුටද නැද්ද? ඇත්ත වශයෙන්ම එහෙම තමයි ක්‍රමය. මොකද තමන්ට ගැලපෙන මිනිහටනේ තමන් ඒ කටයුත්ත කරන්නේ. ඒක තමයි මේ මිනිස්සුන්ගේ හැටි. තමන් හොරකම ප්‍රතික්ෂේප කරනවා නම් තමන්ට හොරුන්ට ඡන්ද දෙන්න බෑ. තමන් මැරකම ප්‍රතික්ෂේප කරනවා නම් තමන්ට මැරයන්ට ඡන්ද දෙන්න බෑ. තමන් බේබදුකම මත්ද්‍රව්‍ය මත්වතුර මත්කුඩු ප්‍රතික්ෂේප කරනවා නම් එවැනි දෑ ව්‍යාප්ත කරන අයට ඡන්ද දෙන්න තමන්ට පුළුවන්ද? බෑනේ කොහොමද ඡන්ද දෙන්නේ? හැබැයි අපේ රටේ වචන වලින් ඕවා මිනිස්සු ප්‍රතික්ෂේප කරාට ඡන්දය ආවම ඒවා මතක් වෙන්නේ නෑ. ඒක තමයි ස්වභාවය. ඒකේ අදහස මොකද්ද? මේ ධර්මයට වඩා මිනිස්සුන්ගේ යටිහිත වැඩ කරන්නේ පාපය එක්කද නැද්ද? පාපය එක්ක. අකුසල එක්ක. බණ අහන වෙලාවට සාදු කිය කියා අනේ ඇත්ත සහතික ඇත්ත හරියට කියවුණා අද නම් හොඳට තේරුණා කී කියා හාමුදුරුවන්ටත් බටර් ගාලා නේද? හාමුදුරුවොත් අන්දලා තමනුත් ඇඳගෙන හොඳ මිනිස්සු වගේ යනවා අපි නැගිටලා. හැබැයි අපි අපේ ඇත්ත ජීවිතේ තීන්දුව තීරණ ගන්නකොට මේ සාකච්ඡා කරන ධර්මය එතෙන්ට එන්නේ නෑ, ඔළුවට එන්නේ නෑ. අපි බෞද්ධයෝ නේද? බෞද්ධයෝ වෙන අපි හොරකම පිළිකුල් කරනවා. එහෙනම් අපි කොහොමද හොරෙකුට ඡන්දෙ දෙන්නේ? බෞද්ධයෝ වන අපි මැරකම පිළිකුල් කරනවා. කොහොමද මැරෙක් ඉස්සරහට ගේන්නේ? බෞද්ධයෝ වන අපි මත්ද්‍රව්‍ය මත් වතුර මත් කුඩු පිළිකුල් කරනවා. එහෙනම් කොහොමද අපි ඒවා ව්‍යාප්ත කරන බාර් අයිතිකාරයින්ට අපි කොහොමද උදව් කරන්නේ? ඒවා හිතෙන්නේවත් නෑ. එතකොට ඔබට වැටහෙනවා ඇති නේද මේ අපේ මේ කතා සහ අපේ ක්‍රියා අතර ලොකු පරතරයක් තියෙනවා කියලා. අපි නිදහස් වෙන්නේ නෑ මේ ක්‍රමය ඇතුලේ. දුකින් නිදහස් වෙන්නේ නෑ. මොකද හේතුව අපි දුකයි දුකයි පිළිකුල් කරනවා කියලා කියන දේවල් වලටම අපි යටින් ලොල් වෙලාද නැද්ද? ලොල් වෙලා යට කැමැත්තක් තියෙනවා ඒවට. යට කැමැත්තක් නැත්තම් අපි ඒක පිළිකුල් කරන එක එලිපිටත් පිළිකුල් කරන්න ඕනේ, ඇතුලෙනුත් පිළිකුල් කරන්න ඕනේ. පිළිකුල් කරන දේ පිළිකුල් කරන්න ඕනේ. හොඳට හිතන්න කියලා මං ඉල්ලා සිටිනවා. ඊටාම ප්‍රඥාවන්ත වෙන්න. අපේ ගාව මේ අකුසල මනෝභාවයන් දුරු කරගන්නවා යනු අපි සමාජයේ එවැනි අකුසලයන්ට අනුබල දීමත් නැවැත්තුව වෙනවා. මොකද සමාජයක් කොච්චර අපි කිව්වත් හොඳ යහපත් සුචරිතවත් බෞද්ධ සමාජයක් වෙන්නේ නෑ අපි ඇත්තට වෙනස් වෙන්නේ නැතුව. දැන් මේ මම එනකොට දකුණු පළාතේ හැම තැනම ළමයි චිත්‍ර ඇඳ ඇඳ රට ලස්සන කරන්න උත්සාහ කරනවා. චිත්‍ර වලින් රට ලස්සන වෙනවා නම් හරි හොඳයි.. චිත්‍ර වලින් රටක් ලස්සන කරන්න පුළුවන් තාවකාලිකව විතරයි. මොකද 6 මාසයක් යනකොට ඔය තින්ත උඩ දියස වෙලා ඇවිල්ලා ඔක්කොම ආපහු අඳුරු වෙන්නත් පුළුවන්. සමහරවිට මහ මැතිවරණෙදි පෝස්ටර් ටික ඇලෙව්වම චිත්‍ර කැලේ යන්නත් පුළුවන් නේ. හැබැයි ඒ පුතාලා චිත්‍ර අඳින දරුවෝ නේද? හරි දක්ෂ දරුවෝ, හරි දක්ෂ දරුවෝ. ඒ දරුවෝ දිවි හිමියෙන් මත් වතුර වලින් වැළකුණා. ඒ දරුවෝ ගංජා බොන එක නවත්තලා දැම්මා. ඒ දරුවෝ කවදාවත් සූදුවකට යන්නේ නැති වුණා. රට ලස්සන වෙයිද නැත්? ඇත්තටම ලස්සන වෙනවා. ඇත්තටම ලස්සන වෙනවා එතකොට. මේ වගේ ක්‍රියාකාරකම් වලින් ටික දවසකට ලස්සන වෙනවා. තමන් වෙනස් වුණොත් මුළු ජීවිතේම විතරක් නෙවෙයි. සීලවන්ත වුණොත් ඒ දරුවෝ, ඒ දරුවන්ගේ සසර ගමනත් ලස්සන වෙනවද නැද්ද? ලස්සන වෙනවා. වාසනාවන්ත වෙනවා. ඒ දරුවෝ කරන දේ නවත්තවන්න හොඳ නෑ. එහෙම එකව් වෙලා වැඩ කරන එක හොඳයි. ලස්සනට චිත්‍ර අඳින එක හොඳයි. හැබැයි එතනින් එහාට යන්නත් අපි කැප වෙන්න ඕන. නැත්තම් අපි හැමදාම මතු පිට කාරණා වලින් විතරක් සතුටු වෙලා නවතිනවද නැද්ද? නවතිනවා. අපේ හිත හදන වැඩපිළිවෙල අපි අල්පයකින්වත් ක්‍රියාත්මක නොකර අපි මතු පිට රැස් විහිදෙන දේවල් ටික විතර නම් කරන්නේ අපේ රට උඩට එන්නේ නෑ. ඒක හරියට මේ වගේ. පොසොන් කාලෙට මේ පළාතේ දන්සල් දෙනවා හරියටනේ. පොසොන් වෙසක් වලටත් වැවුරු කන්නලා තියෙනවා. පෙරහැර තියෙනවනේ වෙසක් නේ. නමුත් වැඩිපුර තියෙන්නේ මේ පළාතේ ජනප්‍රිය පොසොන් පෙරහැරවල් නේ. වලස්ගල, දික්වැල්ල, ඔහොම පොසොන් පෙරහැරවල් ගණනාවක් තියෙනුනේ පොසොන් කාලෙට. වැවුරු කන්නලා තමයි වෙසක් කාලෙට තියෙන පෙරහැර. දන්සල් දෙනවා. ඔබ දැකලා තියෙනවා දන්සල් දෙන මිනිස්සු පාරට පැනලා ලොකු වාහන නවත්තලා සව් බොණ්ඩ දෙනවා. හැබැයි ඒ පාරට පැනලා වාහන නවත්තලා අනිත් මිනිස්සුන්ට කන්න බොන්න දෙන අය පාරේ යන වෙලාවට අනිත් මිනිහට බයිසිකලේ ඉස්සර කරගන්න ඉඩ දෙන්නේ නැහැ. තේරෙනවද මං කියන එක? දන්සල් දෙනවා පාරට පැනලා යන මිනිහට බලෙන්ම ඒ දෙනවා කියන එකේ අදහස මොකද? අතහරිනවා කියන එකනේ. කැපකිරීම කරනවා කියන එකනේ. පරිත්‍යාගශීලී වෙනවා කියන එකනේ. දැන් ඒක මතු පිටින් වුණාට ඒක එයාගේ ඇතුලෙන් ගුණධර්මයක් විදිහට වැඩුණා නම් එයා වාහනයක් ඉස්සර කරගන්න නොදී වද දෙන්න විදියක් නෑනේ. පාරට වාහනේ ඇතුල් කරන්න බලාගෙන ඉන්න මිනිහා හොඳටම පෙනිපෙනිත් මේ ගෑවීගෙන නේද යනවා. අර මිනිහට දාගන්න දෙන්නේ නෑ. හැබැයි ඒගොල්ලෝ දන්සල් දෙන වෙලාවට නේද පාරට වාහනේ දාගන්න දෙන්නේ නෑ. හැබැයි දන්සල් දෙනවා. ඒකයි මං ඔබට කියන්නේ මතු පිට රැස් විහිදෙන වැඩ කරාට වැඩක් නෑ. ඒ දෙනවා කියන එකේ අර්ථය දන්නේ නැත්තම්. නන්නා අඳුනන මිනිස්සුන්ටනේ අපි දන්සල් දෙන්නේ. නන්නා අඳුනන මිනිස්සුන්ට දෙනවා නම් කිසිම දෙයක් බලාපොරොත්තු නොවී ඔබට එවැනි දන්සල් කොච්චර දෙන්න පුළුවන්ද පාරේ යද්දි? ඉඩ දෙන්න පුළුවන්. පාර මාරු වෙනකොට අනිත් එක්කෙනාට කරදරයක් නොවන විදියට පාර මාරු වෙන්න පුළුවන්. කොච්චර තියේද අපිට කැපවීම් කරන්න නේ පරිත්‍යාගශීලී වෙන්න දේවල්. අපේ කුණු ටික වුණත් අනිත් එක්කෙනාට වදයක් නැති වෙන්න ඉවත් කරන එක. කොච්චර තියේද අපි පරිත්‍යාගශීලී වෙනවා නම්. හැබැයි අවාසනාවකට පෙරලි පෙරලි දන් දුන්නට ඒ ටික කරන්න කැමති වෙන්නේ නෑ. එතකොට මතු පිට විතරයි.. ඒ හින්දා මිනිස්සුන්ගේ ලොකු පින්කම් පෙනුනට මිනිස්සුන්ගේ අභ්‍යන්තරික දියුණුව ගොඩ නැගෙන්නේ නැහැ. මිනිස්සුන්ගේ දුකෙහි කිසිම අඩුවක් පේන්නත් නෑ. අසහනේ විඳවිල්ල අඩු නෑ. මොකද අතාරින්නේ නෑ කිසි දෙයක්. ආසාව අතාරින්නෙත් නෑ. තරහ අතාරින්නෙත් නෑ. හරි තද බල ලෙස අපි තරහ තියන් ඉන්නවනේ නේ. තද බල ලෙස තරහ තියන් ඉන්නවා මිනිස්සු. සමහරෝ ගිය අවුරුද්දේ තරහවල් මේ අවුරුද්දෙත් තාමත් පවත්වනවද නැද්ද? පවත්වනවා. වතුර උගුරක් බොන්නේ නැති කට්ටිය ඉන්නවා නේ. ගෙදරකට ගොඩ වදින්නේ නැති කට්ටිය ඉන්නවා. පාරේ දැක්කොත් එහෙම එනවා, අනිත් පැත්තෙන් යන කට්ටිය ඉන්නවා. දකින්නකොට මගේ ඇඟේ මාළු නටනවා කියලා. හැබැයි ඒගොල්ලෝ සාංඝික දාන දෙනවා. දැන් සාංඝික දාන දෙන කට්ටිය ඉස්සෙල්ලම පුහුණු වෙනවා නම් තරහ අතෑරලා දාන්නනේ. සත පහක්වත් යන්නේ නැහනේ. සාංඝික දානයක් දෙන්න නම් ලොකු ගාණක් යනවනේ. හැබැයි තරහ අතහරින්න සල්ලි යන්නේ නැහැ. අතහරින්න විතරයි ඕනේ. ඒත් පුදුම වැඩේ කියන්නේ සල්ලි යන එක කරනවා, තරහ අතහරින්න කැමති නෑ. හරියට අපි තරහ ක්‍රෝධේ තියන් ඉන්නවනේ. හරියට. සමාව ගන්න ආවත් අහක බලා ගන්න අය ඉන්නවා. මැරෙනකන් සමාව දෙන්නේ නෑ කියන කට්ටියත් ඉන්නවා. සමාව නොදී තියාගන්නකෝ ඊළඟ ආත්මෙත් හම්බ වෙනවා එතකොට. දැන් මේ ආත්මේ ප්‍රශ්නයක් ඇති කරපු මිනිහා ඊළඟ ආත්මෙත් හම්බ වෙනවට කැමතිද? කැමති නම් වෛර කරන්න. ඊළඟ ආත්මෙත් ලෙඩක්ම දායි ඇවිල්ලා. එයා හම්බ වෙන්න ඕන නැත්තම් මොකද කරන්න ඕන? එයත් එක්ක තියෙන තරහ අතෑරලා දාන්න. හමු වීම නවත්තන්න ඕන නම්. මොකද වෛර කරොත් වෛරක්කාරයෙක් විදියට මුණ ගැහෙනවමයි. ක්‍රෝධ කළොත් අපිට ක්‍රෝධ කරන්නෙක් ලෙස එනවා අනිවාර්යෙන්. තව වෛර ක්‍රෝධය අතාරින්න ඕන. තණ්හාව වගේම වෛර ක්‍රෝධය අතාරින්න ඕන. මේවා ටිකක් ඉතින් අපේ දකුණු පළාතේ වැඩි හින්දා මම මේ කියන්නේ. නේද ටිකක් අනිත් පළාත් වලට සාපේක්ෂව ටිකක් තරහ ක්‍රෝධේ වේගෙන් ඇති වෙනවනේ. තියන් ඉන්න අයත් ටිකක් අපේ පළාතේ වැඩි. මේවා ඉතින් මං වෙන කොහෙවත් ගියන් කියන්නේ අපේ පළාතේ එහෙම වැඩි කියලා. නමුත් ඇත්ත කතාව තමයි අපේ මේ දකුණු පළාතේ තරහ ක්‍රෝධේ තියාගන්න ප්‍රමාණය වැඩි. ඒක හොඳ දෙයක් නෙමෙයි. බුද්ධ ධර්මයට නම් කිසිසේත්ම ගැලපෙන දෙයක් නෑ, ගැලපෙන්නේ නෑ. අන්තිම නරක දෙයක්. මොකද ඒ වගේ දරුණු නරක සිතුවිල්ලක් එක්ක යනකොට මැරුණොත් එහෙම නිරයගාමී වෙන්නත් ඉඩ තියෙනවා. ඉඩ තියෙනවා. අනිවාර්යෙන්ම කියන්න බෑ. හැබැයි නිරයගාමී වෙන්න ඉඩ තියෙනවා. උග්‍ර ද්වේෂයේ හින්දා. ඒ හින්දා හොඳට හිතන්න. මම දම්පැන් දෙනවා වගේම දම්පැන් දීමටත් වඩා වටිනවා මම මගේ තරහ දුරු කරගත්තා. මගේ වෛරය අතෑරගත්තා. මට තියෙන මේ ආසාව මමම ඉන්න ඕනි, මමම පෙනෙන්න ඕනි, මමම මතු වෙන්න ඕනෑ, මම තමයි මුල් වෙන්න ඕනෑ කියලා ඒ තියෙන තණ්හාවල් තියෙන්නේ. අන්න ඒ ටික අයින් කරගත්තොත් සැනසෙල්ලෙ ඉන්න පුළුවන් ගොඩක්. දානෙත් දෙන්න. සාංඝික දාන, සලාක දාන, දන්සල් ඒවත් දෙන්න. ඒවා හොඳ දේවල්. හැබැයි මං ඔබට යෝජනා කරනවා සැනසෙල්ල ඕනි නම් ඔබ අර දැඩි ලෙස බලාපොරොත්තු වෙන එක නවත්ත ගන්න. මොනවද? මං අකමැති දේවල් ඔක්කොම නොවෙන්න ඕන කියන බලාපොරොත්තුවත් නවත්ත ගන්න. මං කැමති දේවල්ම වෙන්න ඕනෑ කියන බලාපොරොත්තුවත් පාලනය කරන්න. මං කැමති ඒවම වෙන්න ඕනි කියලා හිතන මිනිහා. විඳවනවද නැද්ද? විඳවනවා. කොච්චර සාංඝික දාන දුන්නත් එයා විඳවනවා. මොකද හේතුව? එයා හැමතිස්සෙම හිත හිත ඉන්න එක තමයි මං කැමති ඒවා තමයි වෙන්න ඕන. එතකොට දානේ ඵලේ වෙන්න ඕනත් එයා කැමති විදියට. උනේ නැත්තම් දානේ දීලා හාමුදුරුවන්ටත් බැන බැන ඉන්නවද නැද්ද? පින්කම කෑවා. පින්කම කෑවේ හාමුදුරුවෝ නෙමෙයි, එයාගේ හිත. මොකද හේතුව? එයා බලාපොරොත්තු වෙනවා හාමුදුරුවෝ මේ විදියට කිව්වොත් තමයි මං සන්තෝෂ වෙන්නේ. හාමුදුරුවෝ මේ විදියට අපේ පරම්පරාවේ නම් ටික කියන්න ඕනේ. මේ විදියට ගුණ කියන්න ඕනේ. අපි කරපු අසුවල් පින්කමත් මතක් කරන්න ඕනේ. අසුවල් පින්කමත් මතක් කරන්න ඕනේ. ඔන්න ඕවා හිතාගෙන දානයක් දෙනවා. දානය අවසානයේ හාමුදුරුවන්ට මොකක් හරි වෙලා අමතක වෙනවා එකක් හරි කියන්න. එයාට කොච්චර කරත් ගුණයක් නෑ. කෝ එක ඩිංගක් මතක් කරාද? දැන් එයා දානෙ දීලා සැනසුණාද? නෑ. එයාට අතෑර ගන්න බැරි වෙච්ච හින්දා එයා ලොකු දේවල් ටිකක් ඇතුලෙන් අපේක්ෂා කරපු හින්දා දානයක් අවසානෙත් විඳවිල්ල. මම ඒකයි ඔබට යෝජනා කරන්නේ. මේ ද්‍රව්‍ය වලින් නෙමෙයි හිත සුවපත් වෙන්නේ. හිත සුවපත් වෙන්නේ මතක තියාගන්න අපි කොයි තාක් දුරට අපේ කෙලෙස් දුරු කරගන්නවද කියන එක මත. තරහයි ද්වේෂයයි. මේ තරහ ද්වේෂය ඊළඟට ආසාව තණ්හාව කියපු මනෝභාවය. හොඳයි. ඔබ ඉතාම ශ්‍රද්ධාවෙන් හරියටම පැයක් ධර්ම කරුණු ඉගෙන ගත්තා. 7:15 මේ දේශනාව ආරම්භ වෙනකොට දැන් 8:15. ඉතාම ශ්‍රද්ධාවෙන් ඉගෙන ගත්ත ධර්ම කරුණු. මෙච්චර වෙලා ඉගෙන ගත්තේ දුකින් නිදහස් වෙන්න ඕන නම් මොකද කරන්න ඕනේ? ඒකට තියෙන බාධක මොනවද? අපි දැන්ට කරන දේවල් නිසා ඇයි අපි දුකින් නිදහස් වෙන්නේ නැත්තේ? දන් දෙනවා, ඒ දුකේ අඩුවක් නෑ. පන්සල් ගිහිල්ලා සිල් ගන්නවා, ඒ දුකේ අඩුවක් නෑ. පන්සල් ගිහිල්ලා සිල් ගත්තත් කවුරු හරි කෙනෙක් සිල් අරගෙනත් දුකෙන් ඉන්න දවස් තියෙනවා. මොකද වෙනද වැවුරු කන්නල පන්සලේ ධර්මශාලාවේ එයා හේත්තු වෙලා ඉන්න බිත්තියට වෙන එක්කෙනෙක් හේත්තු වෙලා. එතකොට සිල් ගත්තත් දුකේ අඩුවක් පේන්නෙම තමන් එන්න කලින් අර බිත්තිය අල්ලගත්තා කියන එක්කෙනාමයි. දකින්න දකින්න තරහයිද නැද්ද? තරහයි. දන්නේ නැද්ද? හැමදාම අපි ඔතන ඉන්නේ. ඒකයි මං කිව්වේ දුකේ අඩුවක් නෑ සිල් අරන් ඉන්නේ. දන් දීලා දානේ අවසානෙත් විඳ විඳ ඉන්නවා. හිත හදන්න නැතුව මේ එළියෙන් කරන වැඩවලින් ප්‍රශ්නේ විසඳෙන්නේ නෑ කියලා මං මේ කියන්නේ. ඒවත් ඉතින් හොඳ වැඩ තමයි. සිල් ගන්න එක හොඳ දෙයක්, හොඳ පින්කමක්. දානයක් දෙන එක හොඳ පින්කමක්. හැබැයි ඒ ඔක්කොම ඇතුලේ අන්තිමට වෙන්න ඕන දේ තමයි මොකද්ද? හිත හැදෙන එක. හිත හැදෙන්නේ නැත්තම් ඒක සාමාන්‍ය ක්‍රියාවක් නේ. ඒකේ පිනක් සිද්ධ වුණාට එයාගේ කුසලයක් වැඩුණා කියලා නම් කියන්න ටිකක් අමාරුයිද නැද්ද? අමාරු. කුසලයක් වැඩුණා කියන්න බෑ. බුද්ධිමත් වෙන්න. හොඳට හිතන්න. මේ ඔබට පැහැදිලි කළේ නිවෙන්න ක්‍රමයක්. තාවකාලික සැනසෙල්ලක් ලබන්න ක්‍රමයක් නෙමෙයි, නිවෙන්න ක්‍රමයක්. තාවකාලික සැනසෙල්ල ලබන්න පුළුවන් සිල් ගත්තම පැය කීපයක් ඉන්නකොට තාවකාලිකව පොඩි සුවයක් තියෙනවානේ. භාවනා වැඩසටහනකට ගියාම යම් සැනසෙල්ලක් තියෙනවා. මොකද ගෙදර ප්‍රශ්න අමතක කරලා දාලා එතන ඉන්න පුළුවන්. එහෙම තාවකාලික දේවල් තියෙනවා. හැබැයි ඒක අපේ පරම දේ නෙමෙයි. ඒ අපේ තථාගත ධර්මයේ උගන්වපු ඒ උතුම් විමුක්තිය අපිට ලැබෙන්නේ හිත හදාගත්තොත්. අතාරින එක අතාරින්න ඕනෑ කොතනින්ද? හිතින්. කොච්චර අතින් අතෑරියත් හිතින් අල්ලගෙන නම් විඳවිල්ල ඉවරයක් නෑ..